Kitchen top tricks. ආයුබෝවන් සුබ දවසක්. කිචන් ටොප් ට්‍රික්ස් වෙත ඉතාමත් ආදරෙන් ඔයාව පිළිගන්නවා. ඉතින් අද මං ඔයාට අරන් ආවා ඔයාගේ ඩයට් ප්ලෑන් එකට ගොඩක්ම සෙට් වෙන ගොඩක් ඉක්මනින් හදාගන්න පුළුවන් රසම රස ඕට් සුප් එකක් හදාගන්න රෙසිපි එකක්. ඉතින් ඔයාට ගොඩාක් ආදරෙන් මතක් කරන්න ඕනේ ඔයා තාමත් මගේ කිචන් ටොප් ට්‍රික්ස් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඒ ළඟම තියෙන bell icon එකත් click කරලා මන් දාන හැම වීඩියෝ එකම notification එක ඉක්මනට ඔයාට බලා ගන්න පුළුවන් විදියට ඒ bell icon එකත් click කරන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. අද මම මේ කැඳේ එක හදන්නේ දෙන්නෙක්ට ප්‍රමාණවත් වෙන පරිදි. ඉතින් මම ඕට්ස් මේස හැඳි 3ක් මෙතන අරගෙන තියෙනවා. ඒ වගේම ජලය වීදුරුවක්, උකු පොල් කිරි වීදුරුවක්, බීලුණු ගෙඩියකින් භාගයක්, සුදු ලුණු ගෙඩියක්, තක්කාලි ගෙඩියක් සහ කැරට් අලයකින් කොටසක්, ලීක්ස් ගහේ කොළපාට කොටසින් කොළ 3ක්, ඒ වගේම කරපිංච ඉත්තක් මම මේ ඕට්ස් සුප් එක හදන්න අරගෙන තියෙනවා. මේ අමුද්‍රව්‍යයන් ටික සේරම මම කුඩා කොටු හැඩයට කපා ගන්නවා. ඉතින් සුප් එකට ගොඩක් ලස්සනයි, ඒ වගේම ගොඩක් රසයි. භාවිතා කරන එළවලු වර්ග කුඩා කොටු හැඩයට කපලා ගත්තොත් ඉතින් ඔයත් මේ ක්‍රමය අනුගමනය කරන්න. ඉතින් කැරට් ලීක්ස් විතරක් නෙමෙයි, ඔයාට මේ වෙලාවේ අල ටිකක්, ගෝවා ටිකක්, ඒ වගේම සුප් සඳහා භාවිතා කරන හතු ටිකක් එහෙම ඔයාට පාවිච්චි කරන්න පුළුවන් නම් ඒ ටිකත් මම පාවිච්චි කරන්න කියලා කියනවා. ඉතින් මේ මම ගත්ත ද්‍රව්‍යයන් සාමාන්‍යයෙන් පුද්ගලයෙක්ට අඩු වේදමක් යටතේ ඉක්මනටම හදාගන්න පුළුවන් ද්‍රව්‍යයන් ටිකක් තමයි මම අද අරන් තියෙන්නේ. ඉතින් ඔයාගේ රුචිකත්වයේ පරිදි ඔයා මේ ඕට් සුප් එකට භාවිතා කරන එළවලු වර්ග වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මන් දැන් මේ ගත්ත සියලුම එළවලු වර්ග ටික කපලා ඉවරයි. එහෙනම් අපි සුප් එක හදන්න ඊළඟ ස්ටෙප් එකට යමු. සුප් එක හදාගන්න භාජනයක් ලිපේ තියලා ඒ සඳහා මම ගත්ත ජලයේ වීදුරු එකතු කරනවා. ඊට පස්සේ පිළිවෙලින් ඕට්ස් ටික සහ ලූණු, සුදු ලූණු, කරපිංචා, කැරට් ටික මේ සඳහා එකතු කරලා හොඳින් කලවම් කරලා මද ගින්දරේ පිස ගන්නවා. ඉතින් සුප් එක හදාගන්නකොට පියනක් සහිත භාජනයක් භාවිතා කරනවා නම් ගොඩක් හොඳයි. ඉතින් එතකොට පියනින් වහලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඉක්මනින්ම සුප් එක තඹ ගන්න. ඕට්ස් ටික සහ එළවලු ටික බාගෙට තැම්බීගෙන එනකොට මම බඳුනේ පියනේ විවර කරලා රස අනුව ලුණු සහ ගම්මිරිස් කුඩු එකතු කරලා හොඳින් කලවම් කරලා නැවතත් පියනින් වසලා තියෙනවා තැම්බෙන්න. ඉතින් ඔයාගේ සුප් එක තැම්බෙන්න ප්‍රමාණවත් ජලය නැත්නම් ඔයාට නැවතත් ජලය ටිකක් එකතු කරන්න පුළුවන්. ඉතින් ප්‍රමාණය අනුව ඒ ගැන සැලකිලිමත් වෙන්න ඔයා. ඉතින් දැන් නම් මගේ ඕට්ස් ටික හොඳට තැම්බිලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේදී මං ගත්ත උකු පොල් කිරි වීදුරු එකතු කරනවා ඕට් සුප් එකට. ඒ වගේම මම එළවලු වලින් ඉතුරු කරගත්ත ලීක්ස් ටික සහ තක්කාලි ගෙඩිය මේ වෙලාවේදී එකතු කරගන්නවා. ඉතින් මේ එළවලු වර්ග දෙකත් එකතු කරලා මම හොඳින් හැඳි ගාමින් පිස ගන්නවා විනාඩි කිහිපයක්. ඉතින් අපි කොළපාට වර්ණය රැකගෙන තක්කාලි වල තියෙන ඇඹුල් රසයත් සුප් එකට එන පරිදි තමයි මේක පිස ගන්න ඕනි. ඒ වගේම තමයි ඔයා මේ වෙලාවේ චෙක් කරලා බලන්න ඔයාට රස අනුව ලුණු තියනවද, ඒ වගේම ගම්බිරිස් තියනවද, මේ වර්ග දෙකේ අඩුපාඩුවක් ඔයාට තියෙනවා නම් නැවතත් ලුණු සහ ගම්බිරිස් එකතු කරගන්න. ඒ වගේම ඔයාට තක්කාලි වලින් එන ඇඹුල් රස මදි නම් ඔයාට පුළුවන් දෙහිත් එකතු කරගන්න මේ සුප් එක නිවුනයින් පස්සේ. ඔයා පොල් කිරි වලට කැමති නැත්නම් ඔයාට ෆ්‍රෙෂ් මිල්ක් හරි පවුඩර් මිල්ක් හරි මේකට භාවිතා කරන්න පුළුවන්. නමුත් පොල් කිරි වලින් එන්නේ මේ සුප් එකට අමුතුම රසක්. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් වලටත් වඩා අපි පවුඩර් මිල්ක් වල දානවටත් වඩා ඉතින් ගොඩක්ම රසයි පොල් කිරි ඔයාට මේකට භාවිතා කරන්න පුළුවන් නම්. ඉතින් අද කාලේ තියෙන බජට් එකත් එක්ක අපිට ෆ්‍රෙෂ් මිල්ක් හරි පවුඩර් මිල්ක් හරි භාවිතා කරන්න පුළුවන් වාතාවරණයක් ඉතින් ලංකාවේ ඇත්තටම නැහැ. ඉතින් ඒ දේට ආදේශකයක් විදිහට අපිට පොල් කිරි භාවිතා කරන්න පුළුවන්. ඉතින් ගොඩාක්ම රසයි. ඉතින් ඔයාත් හදලා බලන්න මේ ක්‍රමය ගොඩාක්ම සූටබල් වෙයි ඔයාගේ ඩයට් ප්ලෑන් එකට.
ඉතින් මගේ ඕට් සුප් එක ගැන ඔයාලට දැනෙන්නේ මොකක්ද කියලා කමෙන්ට් කරන්න, ඒ වගේම ලයික් කරන්න, ඒ වගේම හදලා බලලා ඔයාගේ යාළුවොත් එක්ක මේ ගැන ෂෙයා කරගන්නත් කියලා මම ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඉතින් මගේ වීඩියෝ එක නැරඹුවාට ඔයාලට ගොඩාක් ස්තුතියි. ඉතින් මේ වගේ අලුත් රෙසිපි එකක් සමගින් හමු වෙන්නේ බලාපොරොත්තු වෙමින් සමුගන්නම්. ඔයාට සුබ දවසක්.